ප්‍රේක්ෂක ඔබ වෙත ලංකාවේ සුවිශේෂී ස්ථානයක සිට අප විශේෂිත වීඩියෝ එකක් ඔබ වෙනුවෙන් ගෙනීමට සූදානම් වනවා. විශේෂයෙන් වර්තමානයේ ජීවත් වන අනාගත දරු පිරිසත් දරු පරපුරත් ඒ වගේම වැඩිහිටි සියලු දෙනාටත් ගැළපෙන සුවිශේෂී වීඩියෝ එකක් තමයි අද දිනේදී අප channel එක වෙතින් ඔබ වෙත ගෙනීමට සූදානම් වන්නේ. ඉතින් ප්‍රථමයෙන්ම මා පිළිගන්නවා සුවහසක් YouTube ප්‍රේක්ෂක ඔබව ආයිබෝන් කැමෙම වැඩසටහනට අසංක DMD channel එක සමගින්. ඉතින් සහෝදර හිතවතුනි ප්‍රේක්ෂක හිතවතුනි ආදරණීය දූ දරුවනි අප රජරට පුරවරයේ සිට මෙවන් වීඩියෝ එකක් ගෙනෙන්නට සූදානම් වන්නේ රජරට පුරවරයේ කලාලොව කෙරුළු පලනන්නට වෙරදරන ආදරණීය දූපුතුන් පිරිසක් පෙරටු කොට ගනිමින් විශේෂයෙන් කියන්නට ඕනේ අනුරපුර දිස්ත්‍රික්කයට යාබදව තිබෙන කැවිතිගොල්ලෑව නගරයට මදක් නොදොරින් කැවිතිගොල්ලෑව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය තුල පිහිටා තිබෙන වාහල්කඩ ජනපදය. වාහල්කඩ ජනපදයේ වාහල්කඩ D5 ජනපදය තුල අද වර්තමාන සමාජය වන විට බොහෝ දුරට අප සමාජය තුලින් බැහැරව යන කලාවක් බවට පත් වී තිනවා උඩරට නර්තන කලාව. හැබැයි මේ උඩරට නර්තන කලාව අනාගත දරු පරපුරට දායාද කරන්නට වෙරදරන මාහැඟී කලාකරුවෙකු අද මගේ සමග සම්බන්ධ වෙලා සිටිනවා. මෙම කලාකරුවා මේ විශේෂයෙන් මෙම නර්තන කලාව නොමැති පුරවරයක එම නර්තන කලාව අනාගත දරු පරපුරට දායාද කර දෙමින් ඔවුන්ට එම කලාව පමණක් නොව බටහිර නර්තනය පවා ඔවුන්ට හුරු පුරුදු කරමින් මේ වනවිට ඔවුන් ලාංකේය සංගීත ශාස්ත්‍රය තුලත් වේදිකා නර්තන තුලින් ඔවුන් විශාල ගමනකට පාතබා තිබෙනවා. ඉතින් මේ ආදරණීය දූ දරුවන් සෑහෙන පිරිසක් මේ කලා ආයතනය තුල රැඳී සිටිනවා. ඉතින් විශේෂයෙන් මේ මොහොතේදී මා දීර්ඝව කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මා ප්‍රථමයෙන්ම සම්බන්ධ කරගන්නවා මේ සඳහා කලා ආයතනයේ ගරු කලා ආයතන අධිපතිතුමන් ඒ වගේම මේ කලාවන් ආදරණීය දූ දරුවන්ට ලබා දෙන මේ කලා මාවත හෙළි කරන ඒ ආචාර්යවරයා අප දැන් සම්බන්ධ කරගන්නවා. ආයිබෝන් ඔබතුමන්ට නිසන්තමත් ආයිබෝන් ඔබතුමන්ට බෙහෙවින්ම ස්තුතියි. අද දවසේදී අප වෙනුවෙන් ඔබතුමා සහ සම්බන්ධ වීම පිළිබඳව ඉතින් බොහොම සතුටුයි. මම මේ මොහොතේදී ඔබතුමාගෙන් පුංචි ප්‍රශ්නයක් අහනවා. මෙතරම් මේ දූ දරුවන් වේදිකාව තරණය කරන්නට තරම් දීර්ඝ කාලයක් මම හිතන්නේ මේ කලා ආයතනය පිහිටා තිබෙන්නට ඕනේ මේ දරුවන්ගේ දක්ෂතාවයන් දුටුවාම. හැබැයි මට තේරෙනවා දීර්ඝ කාලයක් නොවන බව තමයි මම පිටත ආරංචි මාර්ග තුලින් දැනගන්න ලැබුණේ. ඒ කෙසේතත් මම ඔබතුමාගෙන් අහනවා කොපමණ කාලයක්ද මෙම කලා ආයතනය ආරම්භ කරලා කොපමණ කාලයක්ද මේ දූ දරුවන්ට මෙම නර්තන පුහුණු වීම සිදු කරගෙන ඇවිල්ලා තියෙන්නේ කොපමණ කාලයක් ඉඳලාද? ඒ වගේම දූ දරුවන් කී දෙනෙක් ඔබ කලා ආයතන තුල රැඳී සිටිනවද? දූ දරුවන් 20 දෙනෙකු පමණ මේ වන විට නැටුම් කලාව හදාරනවා. දැන් අවුරුදු 3ක විතර කාලයක් තමයි මේ ළමුන් පුහුණු වීම පටන් අරන් තියෙන්නේ. ස්තුතිවන්ත වන ඔබතුමන්ට අවුරුදු 3ක කෙටි කාලයක් තුළ තමයි මේ ආදරණීය දූ දරුවන් මේ විදිහට මේ බටහිර නර්තනයත් ඒ වගේම උඩරට නර්තන සම්ප්‍රදායත් ඔවුන් හදාරමින් තිබෙන්නේ. ඉතින් මේ වුණට ඔවුන් උඩරට සම්ප්‍රදාය හදාරමින් ශීර්ෂ පළඳලා පළඳමින් ඒ වගේම වෙස් පළඳලා පළඳමින් වෙස් මංගල්‍ය 3කට ආසන්න ප්‍රමාණයක් මම හිතන්නේ ඔබ කලා ආයතන තුල කරහමාරයි. ඒ වගේම තමයි අප ලංකාද්වීපයේ නමගිය සංගීත කණ්ඩායම් රැසක් සමග මේ වන විට ඒ වේදිකාවන් තුල සංගීත වේදිකාවල් තුල නර්තන කටයුතු වලට ඔබේ දූ දරුවන් සහභාගී වෙනවා. මා දීර්ඝව කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි පුංචි විරාමයක් අරන් ප්‍රථමයෙන් මේ ආදරණීය දූ දරුවන්ගේ බටහිර නර්තනය පුහුණු වෙන කොටසක් අපි නරඹලා කතා කරමු.
හිතන්නේ YouTube ප්‍රේක්ෂක ඔබ ආදරණීය දූ දරුවන් ප්‍රමුඛ වැඩිහිටියෝ ඔබ සියලු දෙනා මම හිතන්නේ දකින්නට ඇති මේ විශේෂිත වූ ඔවුන්ගේ පුහුණු වීම නර්තනය පිළිබඳ ඔවුන්ගේ තිබෙන ලැබියාව ඒ වගේම හැකියාව ඔබ දකින්නට ඇති ඔබේ දෙනෙත්දෙකි. ඉතින් මේ තමයි ඔවුන්ගේ පුහුණු වීම කරගෙන යන අවස්ථාවක් තමයි ඔබේ දෙනතට අප හසු කර දුන්නේ. ඒ වගේම අප දැන් බලාපොරොත්තු වෙනවා තවත් යම් දෙයක් සඳහන් කරන්නට පෙර නැවත ඔවුන්ගේ සංගීත වේදිකාවක් තුල කොහොමද ඔවුන්ගේ නර්තන හැකියාවන් ඉදිරිපත් කළේ කියන දර්ශනයක් නැවතත් මා ඔබට සමීප කරන්නට සූදානම්. ආදරණීය දූ දරුවන්ගේ සුවිශේෂී වූ දක්ෂතාවයන් ඔවුන් ඉදිරි අනාගතයේ ජයග්‍රහණය කරන අයුරු. ඉතින් ප්‍රේක්ෂක ඔබට පුළුවන් මේ ආදරණීය දූ දරුවන්ගේ සහාය ඔබේ කලා මහෝත්සවයන් තුළට, ඔබේ සංගීත ප්‍රසංග තුළට, ඒ වගේම ඔබේ මංගල අවස්ථා තුළට, ඒ වගේම තවත් මෙතුමන්ගේ සුවිශේෂී කටයුතු රැසක් සිදු වෙමින් පවතිනවා. ඒ තමයි හේවිසි කලාව, හේවිසි ශබ්ද පූජාව, විශේෂයෙන් දානමය කටයුතු, ඒ වගේම විහෙර විහාරස්ථානවල ශබ්ද පූජා කටයුතු, ඒ වගේම විවිධ වූ ආගමික උත්සව කටින පින්කම් ආදී සුවිශේෂී උත්සව සඳහා මෙතුමාගේ ශබ්ද පූජා කටයුතු ලබා දෙනවා. ඉතින් මේ කලායතනය තුලින් මේක ලබා ගන්නට පුළුවන්. සිතුමේ කලායතනය දීපාහ වාහල්කඩ කැවිතිගොල්ලෑව. ඉතින් මේ පුරවරයට අභිමානයක් බවට පත් වී තිබෙනවා. මා මේ කතා කරද්දී ඔබට පේනවා ඔබ තිරේ දිස්වනවා පහතින් ගරු ආචාර්යතුමන්ගේ ගරු කලායතනාධිපතිතුමන්ගේ දුරකථන අංක එම දුරකථන අංක සම්බන්ධ කරගනිමින් පුළුවන් ඔබට ඒ ඔබේ අවශ්‍ය සේවාව ලබා ගන්නට මේම කලායතනය තුලින්. ඒ වගේම ඔබට දැම්මා නැවතත් ඔබේ දිනෙත් අභියසට ගෙන එන්නේ උඩරට සාම්ප්‍රදායික නර්තන කලාවේ සුවිශේෂී වූ නර්තනාංගයන් කිහිපයක්.
අපූර්වට මේ දේ නරඹන්නට ඇති කියලා හිතෙනවා. ඒ වගේම තමයි මේ විශේෂිත වූ හැකියාවන් තිබෙන දූදරු පිරිසක් මේ පුරවරේ ඉන්නවයි කියන එක මම හිතන්නේ මෙච්චෙක් ඔබට ඔබේ දිනතට හසු නොවන්නට පුළුවන්. නමුත් අපි ඒ දේ ඔබ වෙනුවෙන් කළා. ඉතින් අපගේ channelය ඉදිරියටත් මෙවැනි දේවල් ඔබට සමීප කරන්නට සූදානම් වනවා. අමතක කරන්න එපා විශේෂයෙන් මෙවැනි වීඩියෝ ඔබ වෙනුවෙන් ගෙන එද්දී අපටත් උදව්වක් කරන්න. ඒ තමයි වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ප්‍රේක්ෂක ඔබගෙන් මේ ඉල්ලීමත් ඉල්ලමින් අප විශේෂයෙන් සඳහන් කරන ඔබට අවශ්‍ය අවශ්‍යතාවයන් කලාවෙන් ඔබට කළගත හැකි අවශ්‍යතාවයන් බොහොමයක් තියෙනවා. ඉතින් මේ සියල්ල මෙම කලා ආයතනය තුලින් ඔබට කරගන්නට පුළුවන්. යලිත් මා සඳහන් කරනවා මේ තිරේ පහත කොටසින් ඔබට දිස්වනවා විශේෂයෙන් කලායතනාධිපතිතුමන්ගේ දුරකථන අංක විශේෂයෙන් ඔබට ලබා ගන්නට පුළුවන් හැකියාවන් තිබෙනවා මෙම කලායතනයෙන් සංගීත ප්‍රසංග සඳහා නර්තන කණ්ඩායම් ඒ වගේම විශේෂයෙන් විහෙර විහාරස්ථාන ආදී ආගමික කටයුතු සඳහා ශබ්ද පූජා කටයුතු හේවිසි ශබ්ද පූජා කටයුතු ඒ වගේම විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ පිළිගැනීමේ උත්සව ආදී ඒ වගේම මංගල අවස්ථා සඳහා විවිධ වූ උත්සව කටයුතු සඳහා උඩරට නර්තනයට අදාළ සියලුම ශිල්පීන් ඔබට අවශ්‍ය ශිල්පීන් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මා ඔබට සුවසක් ප්‍රේක්ෂක ඔබට ආරාධනා කරන්නේ ඔබේ අවශ්‍යතාවය වෙනුවෙන් ඔබට සතුටුයි නම් ඔබට දැනෙයි නම් හැඟෙයි නම් මේ යහපත් කියලා ඔබට අවශ්‍යතාවයක් තිබේ නම් මෙම දුරකථන අංකව සම්බන්ධ කරගනිමින් ගරු කලායතන අධිපතිතුමන් ප්‍රමුඛ ආදරණීය දූ දරුවන්ගේ සහයෝගය ලබා ගනිමින් ඔවුන්ට ඉදිරි අනාගතය කරා යන්නට ඔබේ ශක්තිය ලබා දෙන හැටියට මා බොහොම ගෞරවයෙන් ඉල්ලා හිටනවා. ඉතින් තවත් මෙවැනි වූ සුවිශේෂී වීඩියෝවන් ඔබ වෙතට සමීප කරන්නට බලාපොරොත්තු වෙන අද දිනේදී අප తాවකාලිකව සමුගන්නවා රජරට පුරවරයේ ඓතිහාසික පින්බිමක සිට.